iBoan හැමදෙනාටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකකින් අපි අද කතා කරන්නේ DEWDU washing machine එකට එන error code සම්බන්ධව මේක LE error code එකට අදාළ වෙන repair tip එක මේක එන්නේ door switch එකෙන් LE කියන error එක આવොත් door switch එක වැඩ කරන්නේ නැහැ එහෙම නැත්නම් contacts වැඩ කරන්නේ නැහැ ඒ කියන්නේ door switch එකට සම්පූර්ණයෙන්ම පිච්චිලා වෙන්න පුළුවන් මේ door switch එකක් ඇතුලේ තියෙන PTC එකක් කියලා කැලලක් ඒක පිච්චිලා ලොක් වෙන්නේ නැති වෙන්න පුළුවන් එහෙම නැත්නම් වයරින් එකේ දෝෂයක් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඩෝ ස්විච් එකට එනකන් වයර් වැඩ කරන්නේ නැහැ කියන එකත් ඔයාලා බලන්න ඕන. ඊට පස්සේ අපි බලමු E9 කියන error code එක. E9 කියන error code එක එන්නේ pressure sensor එක. ඒ කියන්නේ tub එකේ water level pressure sensor එකකින් තමයි මේ E9 කියන error එක එන්නේ. මේකේදී ඔයාලා sensor එකේ වෙන්නත් පුළුවන්, sensor එක සම්බන්ධ කරන wire clip එකේ වෙන්නත් පුළුවන්, wiring එකේ වෙන්නත් පුළුවන්. PCB එකේ වෙන්නත් පුළුවන්. ඔන්න කියන කාරණා ඔක්කොම ඔයාලා චෙක් කරන්න ඕන E9 කියන error එක ආවොත්. PCB එකේනුත් ගොඩක් වෙලාවට මේ error එක එනවා, sensor එකේනුත් එනවා, wiring එකේනුත් එනවා. ඒ කියන්නේ wiring එක කියලා මම අදහස් කරේ මේ wire මීයෝ කාලා තියෙන පුළුවන්, wire කැඩලා තියෙන පුළුවන්, එහෙම නැත්නම් ඇතුළත wire oxide කරලා connection failure එකක් වෙන්නත් පුළුවන්. ඔන්න ඔය කියන කාරණා ඔක්කොම ඔයාලා චෙක් කරන්න ඕන E9 කියන error එක આવොත්. sensor එක දාලා වැඩ කරන්නේ නැත්නම් wiring එකත් හොඳයි නම් circuit එක සම්බන්ධව තියෙන path line එක චෙක් කරලා බලන්න ඕන. කියන්නේ මේ DEWDU washing machine වලට එනවා කියන්නේ machine එකේ PCB එකේ path වල දිරුම් එනවා. ඒ දිරුම් line check කරගන්නත් ඕන. path line එක දිරලා නම් ඒත් වැඩ කරන්නේ නැහැ. මේවා common fault මේ DEWDU washing machine වලට එන. අපි බලමු ඊගාව error එක මොකක්ද කියලා. ඊගාවට මම දාලා තියෙන error එක තමයි machine එකට වතුර ගන්නෙ නැති error එකක් සම්බන්ධව තමයි වීඩියෝ එක කරලා තියෙන්නේ. බලමු අපි එතෙන්ට වෙනකන් යමු. iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකකින් අපි අද කතා කරේ DEWDU washing machine වලට එන error codes 3ක් සම්බන්ධව. අපි දැන් බලමු 1E කියන error code එකට අදාළ මොකද්ද repair එක කියලා. 1E error එක තමයි වතුර line එක වැඩ කරන්නේ නැහැ. මේකදී අපි ඔයාලා බලන්න ඕන ඔයාලගේ tap line එක. ඒ කියන්නේ machine එකට supply කරන tap line එකේ වතුර එන්නේ නැහැ. එහෙම නැත්නම් solenoid එකක් වැඩ කරන්නේ නැහැ. එහෙමත් නැත්නම් solenoid එකට වැඩ කරන wiring එක වැඩ කරන්නේ නැහැ. එහෙමත් නැත්නම් circuit එක current එක ලැබෙන්නේ නැහැ solenoid වලට. DEWDU washing machine එකට අදාළ වන error codes 3ක් සම්බන්ධව අපි කතා කරා. මේ error codes 3 සම්බන්ධව ඔයාලා ඉගෙනගෙන මේවට උමනා කරන spare parts ගැටලුවක් ආවොත් අපේ iTEC electronic පහළ තියෙන WhatsApp number එකට WhatsApp message එකක් දාන්න. ඔයාලට ගෙදරටම spare parts ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. සුබ දවසක් හැම දිනකටම.